අද 2021 දෙසැම්බර් මාස 18 වන සෙනසුරාදා ඉර උදාව පෙරවරු 6:17ට ඉර බැසීම පස්වරු 6:01ට රාහු කාලය දිවා කාලයට උදෑසන 9:17 සිට 10:46 දක්වා රාත්‍රී කාලයට රාත්‍රී 9:17 සිට 10:46 දක්වා ඔබ සුබ කාර්යක නිරත වන්නේ නම් සුබ දිශාව දකුණ දිශාවයි. මරු සිටින දිශාව නැගෙනහිර දිශාවයි. මෙම පලාපල විස්තරේ නරඹන ඔබට ඔබේ ලග්නය සම්බන්ධයෙන් කිසියම් ගැටලුවක් ඇත්නම් ඔබේ නම උපන් දිනය හා උපන් වේලාව පහතින් කමෙන්ට් කරන්න. එවිට ඔබේ ලග්නය හරියාකාරව දැනගැනීමට අප සහාය වන බව කාරුණිකව මතක් කරනවා. මේෂ ලග්න හිමි ඔබට ලැබෙන ආදායමට වඩා වියදම් ඉහළ යන දිනයකි. ඉගෙනීමට වඩාත් උනන්දුව ඇති කරගත යුතුයි. රැකියා ස්ථානයේ ගැටලු මතුවේ. කෙටි ගමන් බිමන් ආදී යෙදිය හැකි. සහෝදරයන් සමග මතභේද ඇතිවේ. මානසික පීඩනයේද ඇති කරවයි. ගෘහ ජීවිතයට අදාළ කටයුතු වලදී ඉවසීම වැදගත් වේ. ජලය ආශ්‍රිත අනතුරු සිදුවිය හැකි. පියාටද තරමක් අපලකාරී දිනයකි. රතු පැහැයට හුරු වස්ත්‍රාභරණයෙන් සැරසෙන්න. ඔබේ ජය වර්ණය රතු පැහැයයි. ජය අංකය අංක 9යි. වෘෂභ ලග්න හිමි ඔබේ ආර්ථික තත්ත්වය යහපත් වේ. අධ්‍යාපනයට සාර්ථක දිනයකි. සෙම් රෝග සෑදීමට ඉඩ ඇත. මව්පස ඥාතීන් වෙනුවෙන් කාලය ශ්‍රමය වැය කරයි. ගෘහ ජීවිතයේ සාමය සමගිය ඇතිවේ. අක්ෂ රෝග ආදී ඇතිවීමට හැකි බැවින් කල්පනාකාරී වන්න. මිතුරු සබඳතාවන් ගොඩනැගේ. දූදරුවන්ටද යහපත් දිනෙකි. රැකියාවේ උසස් තනතුරු හිමිවේ. මවගෙන් උදව් උපකාර ලැබෙන දිනෙකි. උගුර ආශ්‍රිත රෝගාබාධ තත්ත්වයන් ඇතිවිය හැකි. සුදු පැහැයට හුරු වස්ත්‍රාභරණයෙන් සැරසෙන්න. ඔබේ ජය වර්ණය නිල් පැහැයයි. ජය අංකය අංක 5යි. මිතුන ලග්න හිමි ඔබේ ශරීර සෞඛ්‍යය යහපත් වේ. ආදායම් තත්ත්වය වැඩි දියුණු වේ. හිස ආශ්‍රිත රෝග තත්ත්වයන් ඇතිවිය හැකි බැවින් ප්‍රවේශම් වන්න. රැකියාව ආශ්‍රිතව ගමන් බිමන් යෙදේ. අන් අයගේ දෝෂාරෝපණයට ලක්විය හැකි. මවගේ උරුමයෙන් දේපල ආදිය ලැබීමට වාසනාවන්ත දිනයකි. ප්‍රේම සම්බන්ධතාවන් වලට බාධාවන් නැතිවේ. අධ්‍යාපන කටයුතු කෙරෙහි වෙනදාට වඩා වැඩි අවධානයක් ලබා දිය යුතුයි. අද දිනේ සුබඵල වැඩි කර ගැනීම සඳහා රස කැවිලි දන් දෙන්න. ඔබේ ජය වර්ණය කොළ පැහැයයි. ජය අංකය අංක 5යි. කටක ලග්න හිමි ඔබට මානසික පීඩා ආදිය ඇතිවන දිනෙකි. මුදල් ලැබීම අතින් බාධාවන් ගෙන දේ. ගෘහ ජීවිතයේ සතුට අඩුවන දිනෙකි. පදිංචි ස්ථානයේ වෙනසක් ඇතිවේ. අන් අය සමග අදහස් හුවමාරුවේදී ගැටලු ඇතිවිය හැකි බැවින් කල්පනාකාරී වන්න. යටිපතුල් ආශ්‍රිත රෝගාබාධ තත්ත්වයන් ඇතිවිය හැකි. නින්දට බාධා ඇතිවේ. ආගමික කටයුතු කෙරෙහි වැඩි නැඹුරුතාවක් පෙන්නුම් කරයි. විදේශගත වීමට බලාපොරොත්තුෙන් සිටින අයට අයහපත් දිනෙකි. කහ සුදු වස්ත්‍රාභරණයෙන් සැරසෙන්න. ඔබේ ජය වර්ණය ක්‍රීම් පැහැයයි. ජය අංකය අංක 2යි. සිංහ ලග්න හිමි ඔබේ ආදායම් තත්ත්වය යහපත් වේ. කලක් තිස්සේ පැවති අසනීප තත්ත්වයකින් සුවය ලැබේ. හිත මිත්‍රාදීන්ගෙන් උදව් උපකාර ලැබෙන දිනෙකි. වැඩිමහල් සොහොයුරෙකු සම්බන්ධයෙන් කාලය ශ්‍රමය වැය කිරීමට සිදුවේ. විවාහ ජීවිතය තුළ සතුට සමාදානය ඇතිවේ. මවට අනතුරු විය හැකි බැවින් ඒ පිළිබඳ සැලකිලිමත් වන්න. සමාජ සේවයට කාලය යොදවන දිනෙකි. සෞඛ්‍ය තත්ත්වය යහපත් වේ. ගමන් බිමන් වලදී ප්‍රවේශම් වන්න. රතු පැහැයට හුරු වස්ත්‍රාභරණයෙන් සැරසෙන්න. ඔබේ ජය වර්ණය රතු පැහැයයි. ජය අංකය අංක 1යි. කන්‍යා ලග්න හිමි ඔබට රැකියාවේ ගෞරවය ප්‍රසිද්ධිය ලැබේ. රාජ්‍යාංශයේ රැකියාවල නිරත වන්නන්ට සුබ දිනෙකි. මහජන සබඳතාවන් ගොඩනැගේ. පොළව ආශ්‍රිත ලැබීම් ඇතිවේ. ලෙඩ රෝගවලට ඔරොත්තු දීමේ හැකියාව ලැබේ. දූදරුවන්ට යහපත් බවක් ඇතිවේ. වන්දනා ගමන් බිමන් යෑමට හැකියාව ලැබේ. හවුල්කරුවන් සමග කරන කටයුතු ඉතාමත් සාර්ථක වේ. ඉගෙනීම් කටයුතු කරන අයට යහපත් දිනෙකි. විදේශගත මිතුරන්ගෙන් උදව් උපකාර ලැබේ. නිල් පාට වස්ත්‍රාභරණයෙන් සැරසෙන්න. ඔබේ ජය වර්ණය කොළ පැහැයයි. ජය අංකය අංක 5යි.
තුලා ලග්න හිමි ඔබ ආගම දහමට සිත යොමු කරන දවසකි. සෞඛ්‍ය තත්ත්වය යහපත් වේ. අන් අයගෙන් උදව් උපකාර ලැබීමට හා ඔවුන් සමග සුහදව වැඩ කටයුතු කර ගැනීමට හැකියාව ඇත. පියාගෙන් හෝ පිය පාර්ශවයෙන් දියුණුවට උදව් උපකාර ලැබේ. උගත් මිතුරු සම්බන්ධතාවන් වලට සුබ දිනයකි. තම දූ දරුවන් පිළිබඳ වගකීමෙන් හා කැපවීමෙන් වැඩ කරනා දිනයකි. ප්‍රේම සම්බන්ධතාවලට යහපත් දවසකි. කොළ කහ වස්ත්‍රාභරණයෙන් සැරසෙන්න. ඔබේ ජය වර්ණය නිල් පැහැයයි. ජය අංකය අංක 6යි. වෘශ්චික ලග්න හිමි ඔබට තම උරුමකම් පිළිබඳව විමසිලිමත්ව කටයුතු කිරීමට සිදුවේ. අන් අයගෙන් විවිධාකාර වූ චෝදනාවන් ඇතිවේ. මානසික ආතතියද ඇතිවේ. මුත්‍රාශය සම්බන්ධ රෝගාබාධ ඇතිවීමට ඉඩ ඇති බැවින් උෂ්ණාධික කෑම ආදියෙන් වැළකිය යුතුයි. ආධ්‍යාත්මික වැඩවලට සිත යොමු කරවන දිනෙකි. විවාහ ජීවිතයේදී ඉවසිලිවන්තව කටයුතු කළ යුතුයි. නීතිමාර්ගික කටයුතුවලට සම්බන්ධ වීමට ඉඩ ඇත. දවසේ වැඩ කටයුතු ආරම්භ කරන්න කලින් බුදුන්ට පංචවර්ණමල් පූජා කරන්න. ඔබේ ජය වර්ණය රතු පැහැයයි. ජය අංකය අංක 9යි. ධනු ලග්න හිමි ඔබට ප්‍රීතිමත් දිනයක් වේ. විවාහ යෝජනා සාර්ථක වේ. විවාහ උත්සව ප්‍රිය සම්භාෂණ ආදියට ඇරයුම් ලැබෙන දිනෙකි. ගෘහ ජීවිතයේ තුල වෙනදාට වඩා සතුටින් සිටිය හැකි. වියදම් වැඩි කරවන අතර අලුත් ගෘහ භාණ්ඩ ආදිය මිලදී ගත හැකි දිනෙකි. රැකියාව තෘප්තිමත්ව කරගත හැකි. රැකියාව නිසා කාර්ය බහුල බවක් පෙන්නුම් කරයි. මව්පස පාර්ශවයේ අයගෙන් තමාට උපකාර ලැබේ. තුනටිය ආශ්‍රිත රෝග ඇතිවීමට ඉඩ ඇත. අද දින නිර්මාංශව සිටින්න. ඔබේ ජය වර්ණය රන්වන් පැහැයයි. ජය අංකය අංක 3යි. මකර ලග්න හිමි ඔබ අන් අය සමග හවුල් ගනුදෙනු කිරීමේදී වඩාත් සැලකිලිමත් වන්න. පියපස ඥාතීන්ගෙන් විරුද්ධකම් ඇතිවේ. උෂ්ණාධික රෝග ආදියද ඇතිවීමට ඉඩ ඇත. රිය පැදවීමේදී අවධානයෙන් සිටින්න. අධ්‍යාපන තත්ත්වයේ තුල පසුබෑමක් ඇතිවන දිනෙකි. සුරතල් සතුන්ගෙන් ප්‍රවේශම් වන්න. තම මාමාගෙන් තමාට ලැබීම් ඇතිවේ. ධනහිස් අමාරු සන්ධියාබාධ ආදිය ඇතිවිය හැකි. දූ දරුවන්ගේ ගැටලු ඇතිවේ. රුධිර සංසරණයට බාධාවන් සිදුවේ. කහපාට වස්ත්‍රාභරණයෙන් සැරසෙන්න. ඔබේ ජය වර්ණය නිල් පැහැයයි. ජය අංකය අංක 8යි. කුම්භ ලග්න හිමි ඔබේ අධ්‍යාපන තත්ත්වයේ උසස් දියුණුවක් ඇතිවේ. රැකියාවේ යහපත් බවක් පෙන්නුම් කරයි. දූ දරුවන්ට අධ්‍යාපනය සම්බන්ධයෙන් ඇති බාධාවන් ඉවත් වේ. ආගමික කටයුතු සඳහා වෙහෙසෙන දවසකි. තම විවාහ සහකරු හෝ සහකාරියගේ ඥාතීන්ගෙන් උදව් උපකාර ලැබේ. අනාගතය පිළිබඳ බලාපොරොත්තු ඉටුවේ. සෞඛ්‍ය තත්ත්වය යහපත් වේ. විනෝද චාරිකා ආදියට සහභාගී වීමට ඉඩකඩ ඇත. තම දරුවන් වෙනුවෙන් කාලය ගත කරයි. අද දිනේදී නිර්මාංශව සිටින්න. ඔබේ ජය වර්ණය නිල් පැහැයයි. ජය අංකය අංක 6යි. මීන ලග්න හිමි ඔබ දේපළ ලැබීම් වෙනුවෙන් තම කාලය කැප කරයි. මව් පාර්ශවයෙන් උදව් උපකාර ලැබීමට හේතු වේ. රාජ්‍යාංශ වලින් තම රැකියාවට සහයෝගය ලබා දේ. රථවාහන මිලදී ගැනීමට සුබ දිනෙකි. අලුත් නිවාස ලබා ගැනීමට හැකියාව ඇත. විවාහ ජීවිතයේ වාසනාවන්ත වේ. ප්‍රේම සම්බන්ධතාවන් වලට සුබ දිනෙකි. අධ්‍යාපනයට යහපත් වේ. බැංකු ශාස්ත්‍රයේ රැකියාවන් වලට සුබයි. විදේශ ගමන් වලට ඉතා යහපත් දවසකි. සමාජ සුබ සිද්ධිය සඳහා කැපවේ. බෝධිය වැඳ දවසේ වැඩ කටයුතු ආරම්භ කරන්න. ඔබේ ජය වර්ණය රන්වන් පැහැයයි. ජය අංකය අංක 3යි.